ඇය ආරක්ෂක ප්‍රතිරෝධයක් වෙද්දී විලායකයක් වුනෙමි මම. ඉන්ටර්ෆෙරෝන් අණුවක් මෙන් ඇයව ආරක්ෂා කළෙමි මම. ඇසේ අන්ධ බින්දුව මතට වැටුණු ආලෝක කිරණයක් වුනෙමි මම. කෙතරම් නාභිගත වූවද මාව දැනුනේ නැහැ ඇයට. කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිග්‍රහණය කරන PB කාබොක්සිලේස් වැනිය මම. එහෙත් ප්‍රභා ශ්වසනය සිදු කළ රුබිස්කෝ එන්සයිමයකි ඇය. ව්‍යාධි ජනකයැයි සිතා මගේ ප්‍රේමය අධිග්‍රහණය කළ අහෝ මිත්‍රවරුනි, ආදරය මරා දැමූ මහා භක්ෂාණුවකි ඇය.